අයිවන් සුබුදෑසනක් වේවා. අද දවස මාර්තු 8 වෙනිදා දිනය වෙනකොට අද දවස පිළිබඳව ගත්තොත් එය වෙන්වන්නේ ජාත්‍යන්තරයේ වෙන්කොට තිබෙන්නේ කාන්තාව වෙනුවෙන්. එවැනි දවසකයි අපේ මේ හමුවීම. විවිධ භූමිකාවන් සිය ජීවිත කාලය තුළ නිරූපණය කරන ඇය පිළිබඳව අද බොහෝ සෙයින් කතා කරනවා. ඇය පිළිබඳ කතා කරන්න දිනපොතේ එක දිනක් ප්‍රමාණවත්ද කියන එක ගැනත් කතා කරනවා. ඒ කතා මැද ඇරඹුණු තව දවසක් විදියටයි අද අපිට දැනෙන්නේ කෙසේ වෙතත් රටකි දයකි ලොවකි රටකි දයකි ලොවකි ඇය කියන තේමාවත් එක්ක තමයි මෙවර ජාත්‍යන්තර කාන්තා දිනය අප සමරන්නේ. මේ සියල්ල මැද විශේෂයෙන්ම අප වඩාත් අවධානය දිය යුතු සහ මේ වෙලාවේ අප ගෞරවයෙන් ප්‍රණාමය පුදමින් සිහිපත් කළ යුතුම පිරිසක් මා ඔබට මේ කතා කරන මොහොතේ සේවයේ රැඳෙමින් ඉන්නවා. සිය සේවයේ ජනතාවට ලබා දෙමින් ඉන්නවා. ඒක අපේ රට තුල පමණක් නෙවෙයි මුළු මහත් ලෝකය තුලම. ඒ තමයි සුව සේවයේ නියුතු අපේ ආදරණීය කාන්තාව. ඒ නිසා අප විශේෂයෙන් හිතුවා මේ උදෑසන රට ලෝකය සුවපත් කරන්නට වෙරදරන ඒ සුව සේවයේ නියුතු ආදරණීය කාන්තාවනි විශේෂයෙන් අපි ඔබට අපේ ශීර්ෂ ප්‍රණාමය පුද කරමින් අපේ ගෞරවය පුද කරමින් ආචාර්ය පිරිනමමින් ඒ ඇතුළු අනෙකුත් සියලුම දෙනාට සියලුම කාන්තාවන්ට අද දවස පමණක් නෙවෙයි හැම දවසක්ම ඔබට ගෞරවාන්විතව ජීවත් වන්නට හැකියාව ලැබෙන ආදරණීය ලෝකයක් නිර්මාණය වේවා කියන ප්‍රාර්ථනාවයි ඉස්සෙල්ලාම එක්කාසු කරන්නේ. විවිධ සුභාශිංසන අද අපට දකින්නට ලැබෙනවා පුවත් වාර්තා තුලත් ඒ වගේම දැන්වීම් තුලත් විවිධාකාරයෙන් පළ වී තිබෙනවා. එහෙම පත්තර අතට අරගෙන බලන වෙලාවේ අපි පත්තර සිරස්තල අතර ප්‍රධාන සිරස්තල අතර වඩාත් වැඩියෙන් කියවෙන මාතෘකාව බවට පත්වෙන්නේ ඊයේ පැවැත්වුණු කළු ඉරිදාව සහ පසුගිය දිනක ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් දැක්වූ අදහස් සහ මේ පිළිබඳව එතුමන්ගේ මතය එක්ක බැඳුණු ප්‍රධාන සිරස්තල නැත්නම් වාර්තාවන්. අපි මව්බිම පුවත්පතෙන් උපුටා ගන්නටත් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි දිවයින පුවත්පතෙන් මුලින්ම මේ පිළිබඳව උපුටා ගන්නට බලාපොරොත්තු වෙනවා. පාස්කු ඝාතකයන් අල්ලනතුරු කළු ඉරිදාව දිගටම කොච්චිකඩේ දේවමෙහෙයේදී කාදිනල්තුමා පවසයි. ඒ සඳහා සුවිශේෂ ඡායාරූපයකුත් එක්ක අද අපට දකින්නට ලැබෙන්නේ ඒ පිළිබඳව වාර්තාව. අගරද ගුරු හිමිපාණන් වහන්සේත් ස්වාමින් වහන්සේ නමකුත් එකට එක්ව විරෝධතාපුවරුවක් අල්ලාගෙන සිටින ඡායාරූපයක් සමග අද දිවයින මේ පුවත වාර්තා කරද්දී අපි මව්බිම පුවත්පතට ගමන් කරමු. මව්බිම පුවත්පතේ දැක්වෙනවා පාස්කු ප්‍රහාරයේ සැබෑ කතුරුවරුන් සෙවීමට රජය මීට වඩා කැපවීමෙන් අවංක විමර්ශනයක් කළ යුතුයි. කළු ඉරිදා විරෝධතාවයේදී කාදිනල් හිමියෝ කියති. ඊළඟට අපි දකිනවා තවත් අදහස් දැක්වීම මේ පිළිබඳව පළ වෙලා තිබෙනවා. මේ කළු ඉරිදා විරෝධය සාධාරණයක් ඉටුවන තුරු දිගටම ක්‍රියාත්මක කරන බව දැක්වෙන ඡායාරූප සහ සටහනුත් අපට අද දකින්නට පුළුවන්කම තිබෙනවා. ඒ සියල්ල මැද අප අවධානය යොමු කරනවා එයට ජනාධිපතිවරයා දුන් පිළිතුරු වෙත. කාදිනල් හිමියන්ගේ වේදනාව සාධාරණයි. අපේ රජය මරණ දඬුවම දෙන්නේ නැහැ. ඒක දෙන්නේ උසාවියෙන්. ගිය ආණ්ඩුව මරණ දඬුවම දීපු හැටි අපි දැක්කා. පාස්කු ඉරිදා සිද්ධිය වුණාම කළු කොඩි නොදාපු අයත් දැන් දානවා කියලා ජනාධිපතිවරයා කළ ප්‍රකාශයටත් අවධානය යොමු වෙලා තිබෙනවා. ඊළඟට අපි දිනමින පුවත්පත ගත්තොත් දිනමින ප්‍රධාන සිරස්තලයේ දැක්වෙනවා පාස්කු ඉරිදා ප්‍රහාරයට මුල යහපාලන ආණ්ඩුවේ අකාර්යක්ෂමතාවයයි බෙදුම්වාදී ආගම්වාදී ත්‍රස්තවාදයට අපෙන් ඉඩක් නැහැ. ප්‍රහාරය වෙන විට බලයේ සිටියේ Taman බව අද විපක්ෂයට අමතක වෙලා. එදා ආණ්ඩුවේ අය දැන් කළු කොඩි දාන්න යනවා. කාදිනල් හිමිපාණන්ගේ වේදනාව සාධාරණයි කියලා තවදුරටත් ජනාධිපතිවරයා කරන ප්‍රකාශයේ ලෙස අද දිනමින ප්‍රධාන සිරස්තලයේ බවට පත්වෙද්දී අපි දිවයින පුවත්පතේ වාර්තාවටත් අවධානය යොමු කරමු. මමවත් අපේ රජයවත් පාස්කු ඉරිදා විකුණලා බලයට ආවේ නැහැ. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ පුද්ගලයන්ට අනිවාර්යෙන්ම දඬුවම් ලබා දෙනවා ජනපති ගිරිබාවේදී කියයි.
ගිරිබාව ප්‍රදේශයේ පැවති 13 වන ගම සමග පිළිසඳර වැඩසටහනේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් මේ සම්බන්ධව ටිකක් වැඩිපුර අදහස් දක්වනවා සහ මේ පාස්කු ඉරිදා විමර්ශනය පිළිබඳ ජනාධිපති කොමිසමේ වාර්තාවේ යම් කරුණු උපුටාගෙන අදහස් දක්වනවා අපට දකින්නට ලැබුණා. අප දැන් සූදානම් වන්නේ මේ කාරණාවලට අමතරව එතුමා එහිදී දැක්වූ අදහස් කිහිපයක් වෙත ඔබේ අවධානය යොමු කරන්නට. දැක විවිධ දේශපාලන නායකයෝ ඒ රජයේ ඇමතිකම් ඉහළ ඇමතිකම් ගත්තු අය රජයේ අය හරියට මේක ඒගොල්ලෝ හිටියේ නෑ වගේ කතා කරන්නේ. තමුන්නාන්සලා නොමග යවන්න ප්‍රධාන වශයෙන්ම මේ කාරණය දේශපාලන කාරණයක් කරගන්නට හොඳ නෑ. මේක ජාතික ප්‍රශ්නයක්. හැබැයි ඉතින් අවාසනාවකට ඒ අකාර්යක්ෂම රජය දැන් ඇවිල්ලා මේක අපිට චෝදනා කරන්න. අපි රජයක් හැටියට ඒ සිද්ධ වුණු සිද්ධිය සම්බන්ධයෙන් මොකද දැන් පහුගිය රජය පරාජයට පත් වුණු නිසා අපි සූදානම්. මම විශේෂයෙන්ම දන්නවා කාඩිනල් හිමිපාණන්ට මේ පිළිබඳව වේදනාවයි. මොකද පල්ලිවල කීපයකට පහර දුන්නු නිසා. උන්වහන්සේ ඒ ජනතාව වෙනුවෙන් වග කියන්නට ඕන. ඒ නිසා උන්වහන්සේ ගැන කතා කිරීම සාධාරණ. නමුත් මේ ඒ කාලේ හිටිය රජයේ ඇමතිවරු මේක ගැන ආපහු ඒගොල්ලොට බලයට ආවොත් විවිධ දේවල් කරනවා. මම දැක්ක එක්කෙනෙක් කියනවා මරණීය දණ්ඩනය ලබා දෙනවා කියලා. ඉතින් රජයක් කොහොමද මරණීය දණ්ඩනය දෙන්නේ කියලා මට නම් තේරෙන්නේ නැහැ. අපි රජයේ අධිකරණයට බලපෑම් කළා කාටවත් මරණීය දණ්ඩනය දෙන්න සූදානම් නැහැ. ඒක දැන් අපි මේ අයට නඩු පවරනවා. එතකොට උසාවියෙන් තමයි තෝරන්නේ. රජයට කියන්න බෑ මෙයා එල්ලලා මරන්න කියලා. ගිය පාර නම් එහෙම වුණා. දැන් ඒක අපේ රජෙන් එහෙම කරන්නේ නැහැ. එතකොට ඒ වගේ වැරදි මත දාලා මේක දේශපාලනය කිරීම ඉතාමත්ම වැරදි. හින්දා ඒක සුදුසු නෑ. ඒ වගේම ආපහු තැනක කියනවා 503 වෙනි පිටේ පාස්කු ඉරිදා ප්‍රහාර සඳහා මූලික හේතුවක් වන්නේ ජාතික ආරක්ෂාව සහ ආරක්ෂාව කෙරෙහි වැඩි අවධානයක් හා ප්‍රමුඛත්වයක් නොදුන්නු කමයි. ජාතික ආරක්ෂාව සහ ආරක්ෂක ප්‍රතිපත්තියක් කෙටුම්පත් සම්මත කර ගැනීමට යෝජනා කරනු ලැබේ. යෝජනාව ජාතික ආරක්ෂාව සහ ජාතික ආරක්ෂණ ලබා දී ඇති ප්‍රමුඛතාව සම්බන්ධයෙන් බලයේ සිටින පක්ෂයට පාලනයක් තිබෙද. දැන් අපි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ කාලේ අපි මූලිකම අපේ ප්‍රමුඛත්වයේ දුන්නේ ජාතික ආරක්ෂාවට. හාමුදුරුවෝ දන්නවා අවුරුදු 30ක් තිබිච්ච ත්‍රස්තවාදය අවසාන කරා. අවසාන කරා විතරක් නෙවෙයි අපි එදා ඉඳලා විශේෂ වැඩපිළිවෙලක් යෙදෙව්වා රටේ සෑම තැනම ඒ ත්‍රස්තවාදී තත්ත්වය ආපසු පැමිණෙන්නේ නැති වෙන්න. ඔව්. ඒ ජනාධිපතිවරයා පසුගියදා කුරුණෑගල ගිරිබාවේදී ගම සමග පිළිසඳර වැඩසටහනේ මහා සංඝරත්නය ආගමික පූජකවරු සහ නිලධාරීන් බලධාරීන් ඊළඟට ජනතාව හමුවේ දැක්වූ අදහස් වලින් කොටසක් අපි පුරාගත්තේ. ඇතැම් අපි ඉදිරිපත් කළ සිරස්තල වෙතත් යම් සම්බන්ධයක් තිබුණා ඒ අදහස් දැක්වීම වල. මේ එකම අපි තවත් කාරණා කීපයක් එක්කාසු කළ යුතු තිබෙනවා. ඊටාම ඉක්මනින් මේ කාරණාවලට අවධානය දීලා අපි විරාමයක් කරා ගමන් කළ නැවත මුණ ගැහෙමු. ලංකාදීපේ සඳහන් වෙනවා පාස්කුදා ප්‍රහාරයේ වගකීම බහර ගන්නවා විපක්ෂ නායක සජිත් කියයි. දැන් එතුමා මේ බහර ගන්නවා කියන එක කියන්නේ ඒ ආණ්ඩුවේ මමත් හිටියා. ඒ නිසා ඒ වගකීම බහර ගන්නවා කියලා එතුමා ප්‍රකාශ කරනවා. ජනාධිපතිවරයා ප්‍රකාශ කරනවා ඒ ආණ්ඩුවේ හිටපු අය මෙවැනි ප්‍රහාරයක් වෙන්න අවශ්‍ය පසුබිම රටේ ආරක්ෂාව පල්ලෙහාට වැටෙන තැනට කටයුතු කරලා හිටපු අය අද කළු කොඩි ඔසවාගෙන විරෝධයට එනවා කියලත්
කියනවා. අද පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ අපට දකින්නට ලැබෙනවා කොවිඩ් මෘතදේහ 20ක් බොහොමදානය කර ඇති බව. මේ වන විට බොහොමදානය කරන ලද මෘතදේහ සංඛ්‍යාව 20ක් කියලා අද පුවත්පත ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරනකොට ඊට පහළින් දැක්කනවා කොවිඩ් මරණ 500 ඉක්මවා ගිය බවත්. ඒ වගේම බදුල්ල පිළිකාවාට්ටුවේ දෙවැනි කොවිඩ් මරණයත් වාර්තා වීම ගැනත් මේ පුවත් වාර්තා අතර අපට අද පුවත්පතේ මෙලෙස දකින්නට පිළිවන්කම තිබෙනවා. ප්‍රධාන සිරස්තලයට පහළින් මා කියව අනිකුත් කාරණාත් පළ වෙලා තිබෙනවා. ඒ අතර එන්නත් පිළිබඳවත් අලුත් වාර්තා අපට දකින්නට පුළුවන්. සීරම් ආයතනයේ ඉතිරි එන්නත් ලක්ෂ 10 වෙලාවට දෙන්න බැහැ කියයි මේ දිවයින පුවත්පතේ අද අප දකින වාර්තාවක්. ඒ නිසා පසුගියදා අපට ලැබුණු එන්නත් 2,64,000ක ප්‍රමාණය පිළිබඳව වසංගත රෝග විද්‍යාංශයේ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා මාධ්‍යට ප්‍රකාශ කළේ දැන් පළමු අධීරේ ලබා දුන්නු අයගේ දෙවන මාත්‍රාව ලබා දීම සඳහා කොටසක් වෙන් කරලා ඉතිරි කොටස අලුතෙන් පිරිසකට ලබා දීම සඳහා තමයි කටයුතු කරන්නට බොහෝ දුරට සිදුවන්නේ කියලා. එහෙම නොවුනොත් දෙවන මාත්‍රාව ලබා දීමේ ගැටලු සහගත තත්ත්වයක් උදා වෙනවා කියලා මේ සීරම් ආයතනයේ ඉතිරි එන්නත් ලක්ෂ 10 වෙලාවට දෙන්න බෑ කිය. දෙන්න බැරි එකක් නෙමෙයි කියන්නේ වෙලාවට දෙන්න බෑ. කොහොමද දැඩි ඉල්ලීම් තිබෙන බව දැනගන්නට ලැබෙනවා විවිධ රටවලින්. ඇතැම් රටවල් මිලියන ගණන් මේ වන විට ඇනවුම් කරලා මුදල් ගෙවලා මේ සියල්ල අවසන් කරලා තිබෙන්නේ. එතකොට ආයතනය බැඳී ඉන්නවා ඒ රටවල් වලට ප්‍රමුඛත්වය දෙමින් කටයුතු කරන්න. විශේෂයෙන් බලගතු රටවල් තමන්ගේ රටේ සෑම දෙනාටම ජනතාවට මේ එන්නත් ලබා ගැනීම සඳහා ඉතාම යහුසුලුව උත්සුක වෙමින් කටයුතු කරන පසුබිමක් තමයි අපට දකින්නට පුළුවන්කම තිබෙන්නේ. ඊළඟට අපි තවත් කාරණා කිහිපයකට අවධානය යොමු කරමු. අද වැඩිපුරම අවධානය යොමු වෙලා තිබෙන්නේ ඊයේ තිබ්බ කළු ඉරිදාව සහ එයට ජනාධිපතිවරයා ලබා දුන් පිළිතුර පිළිබඳව. ඒ අතරේ අපට බවබිමේ දකින්න පුළුවන් හිටපු ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩකයාගේ ඥාතියෙකුගේ නමට සීගිරියේ ඉඩම් පැවරුම වහාම අවලංගු කරයි. මෙය අප අනික් පුවත්පත්වලත් දකිනවා විවිධාකාරයෙන් පළ වී තිබෙන ආකාරයක්. එම පුවත් අතරේ ලංකාදීපේ තියෙනවා ක්‍රිකට් ක්‍රීඩක බිරියගේ සීගිරි ඉඩමේ ඔප්පුව අවලංගු කරයි මධ්‍යම ආණ්ඩුකාරවරයාගෙන් බලධාරීන්ට උපදෙස් ලැබුණු බව. දැන් මේ ක්‍රිකට් ක්‍රීඩකයෙකු ලෝක පූජිත ක්‍රිකට් ක්‍රීඩකයෙකුගේ බිරිඳ කියන නමින් සඳහන් වෙලා තිබුණට අනන්‍යතාවය තහවුරු නොකර මේ වන විටේ කවුද කියන එක පිළිබඳව තොරතුරු එනවා මාධ්‍යයට. විශේෂයෙන් කුමා සංගක්කාර හිටපු ශ්‍රී ලංකා නායකයා ලෝක පූජිත ක්‍රිකට් ක්‍රීඩකයා ඔහු සහ ඔහුගේ බිරිඳ යහලි සංගක්කාර මාධ්‍යයට යම් යම් පණිවිඩ නිකුත් කොට තිබෙනවා. සමාජ ජාලා මාධ්‍ය වෙත විශේෂයෙන් සහ ඉඩම් කොමසාරිස්වරයා වෙත ඔවුන් ලිපියක්ද යොමු කරලා තිබෙනවා පමණක් නෙවෙයි. කුමා සංගක්කාර සමාජ මාධ්‍යයට ප්‍රකාශයක් නිකුත් කර තිබෙනවා. සටහනක් තබා තිබෙනවා. මේ පිළිබඳව සත්‍ය අසත්‍යතාවය ඉදිරියේදී ඔප්පු කරලා හෙළිදරව් කරන්න තමන් සූදානමින් සිටින බව. කෙසේ හෝ වේවා මේ පිළිබඳව මධ්‍යම පළාත් ආණ්ඩුකාර ලලිත් යුගමගේ මහතාගේ අවධානය යොමු වෙලා තිබෙනවා. වහාම මේ ගනුදෙනුව පිළිබඳව කටයුතු නවත්වලා මේ පිළිබඳ පරීක්ෂණයක් කරන්න කියලා තමයි එහිදී උපදෙස් ලබා දී තිබෙන්නේ. අපි ඊළඟට දකින සුවිශේෂී පුවතක් විදියට ලංකාදීපේ තියෙන මේ කාරණාව මෙරට ආර්ථික පසුබෑම කොරෝනා වලින් නොව ආණ්ඩුවේ අදක්ෂකමෙන් හිටපු අගමැති රනිල් කියයි කියලා අද ලංකාදීප පුවත් වාර්තාවක් ගෙනෙනවා අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඒක මෙම පුවත්පතේම තිබෙනවා එදා ලෝක වෙළඳපොලේ 350යි අද 650යි ලාෆ් ගෑස් සමාගම කඩා වැටීමේ අවදානමක පසුගිය මාස 4ට අලාභය බිලියනයකට වැඩි මේ වෙන කවුරුත් කියන කතාවක් නෙමේ. සමාගමේ සභාපති වැගපිටිය මහතාම කියන කතාවක් තමයි ලංකාදීපය වාර්තා කරලා තියෙන්නේ. මේ අතරේ අපි මුලින් අවධානය යොමු කළ කාරණාව මේ පාස්කුවිරදා ප්‍රහාරය පිළිබඳව දැන් විපක්ෂයේ മന്ത്രിවරු දරන අදහස් මතවාද අතර එක්තරා විපක්ෂ മന്ത്രിවරයෙකුගේ ප්‍රකාශයක් පිළිබඳව අවධානය යොමු වෙලා තිබෙනවා. අද අරුණ පුවත්පත ඇසුරෙන් අපි උපුට ගත්තොත් එම කාරණාව ගෝඨා සහ බැසිල්ගේ නම් ඇඳපු සජබ മന്ത്രിගේ පාස්කු ප්‍රකාශය ගැන CID විමර්ශන. නමින්ම සඳහන් කළ තියෙනවා තවත් පුවත් වාර්තාවල අශෝක් අබේසිංහ മന്ത്രിවරයා
පරියායක් කරන ලද ප්‍රකාශයක් පිළිබඳව පොහොට්ටුව නියෝජනය කරන ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ නවක පාර්ලිමේන්තු මන්ත්‍රීවරු නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට කටයුතු කරනවා කියලා මෙහිදී එතුමා මේ අප සමග මාධ්‍ය සාකච්ඡාවලට සම්බන්ධ වෙමිනුත් සමුඛ සාකච්ඡාවලට සම්බන්ධ වෙමිනුත් නිරන්තරව අවධාරණය කරන කාරණාවක් තමයි දඩයම කරතියාගෙන යන අය කවුද කියලා බැලුවාම ප්‍රහාරයට වගකීම යුත්තන් පැහැදිලිව හඳුනාගත හැකි කියන එක පිළිබඳව. ඉතින් එය මතුකොට කතා කිරීම නිසා ඒ වෙත අවධානය වඩාත් වැඩියෙන් යොමු වුණා. ඒ නිසා ඔහු කළ මේ ප්‍රකාශය පිළිබඳව වහාම කටයුතු කරන්න කියලා නීතිමය කටයුතු කරන්න කියලා තමයි මේ ඉදිරිපත් වෙලා ඉන්නේ පොදු ජන පෙරමුණේ නවක පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්. මේ සමග අපට තවත් යම් වාර්තා දකින්න පුළුවන්. ලංකාදීපේ පළ වෙලා තියෙනවා රංජන්ගේ වැටුප තාවකාලිකව නතර කරයි කියලා පුවත් වාර්තාවක්. ඒ වගේම අද දිවයින පුවත්පතේ පළ වෙනවා වැල්ලවත්තේ මාරක අනතුර පිළිබඳව බීමත් හෝටල් කළමනාකරුගේ රියට යට වුණු දෙකක් මරුට එක් අයෙක් රෝහලේ. ඊයේ තමයි එක් අයෙක් මිය ගිය බව තොරතුරු වාර්තා වුණේ. ඒ දෙවන මරණය මේ කනගාටුදායක සිද්ධිය නිසා සිදු වුණු බුත්තල එස්ఐගේ සිරුර කොටස් රස පරීක්ෂකට පෙරේදා රාත්‍රියේ වෙහෙරගොඩදී සිරුර මිහිදන් කෙරේ. කිසිදු පොලිස් නිලධාරියෙකුට හිමිවන ගෞරවයකින් තොරව ඔහුගේ සිරුර රාත්‍රී කාලයේම මිහිදන් කරන්නට කටයුතු කළ බවත් ඊට අදාළව මියගිය ඝාතනයට ලක් වූ කාන්තාවගේ හිස තවමත් සොයන බවත් පුවත් වාර්තා තුළ අපට දකින්නට පුළුවන්. අපි අවසාන වශයෙන් කරන උපුටා ගැනීම වන අලි කළමනාකරන රක්ෂිතයේ ගැසට් කිරීම ප්‍රමාදයි. වලව වම් ඉවුර ගොවි සංවිධාන සභාපති යළිත් මාරාන්තික උපවාසයේ. වල්සපුගල ගොවි ජනතාවගේ මාරාන්තික උපවාසය යළිත් ඇරඹී තිබෙනවා. අපට මතකයි පසුගිය කාලේ චමල් රාජපක්ෂ අමාත්‍යවරයා පවා මැදිහත් වෙලා පිළිතුරු ලබා දෙනවා, විසඳුම් සොයා දෙනවා කියලා ප්‍රකාශ කළාට තවමත් Taman බලාපොරොත්තු වූ විසඳුම නොලැබුණු බව පවසමින් මහා සගරුවනේද ආශිර්වාද ලබා ගනිමින් තමයි මේ ගොවීන් යලි මාරාන්තික උපවාසයකට එළඹිලා තිබෙන්නේ. මෙය වල්සපුගල ආශ්‍රිතව පමණක් නෙවෙයි මුළු මහත් රටේම බොහෝ ප්‍රදේශ ආශ්‍රිතව මේ වන අලි ගැටලුව පිළිබඳව ඉතාම බරපතල තත්ත්වයන් තිබෙනවා. ඒ නිසා වහම මේ වෙත අවධානය යොමු වේවි කියලා අපත් බලාපොරොත්තු වෙනවා. එමනම් මේ සුවිශේෂ දවසේ ජාත්‍යන්තර කාන්තා දිනය යෙදී තිබෙන අද ඒ වෙනුවෙන්ම වෙන්වනු සුවිශේෂ පිළිසඳරකින් අපි විරාමයකින් අනතුරුව මුණ ගැසුමු. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.